भाई ये बार ये बृहस्पति विनुतुरुअपी कथाकले निरोध समापत्ति ये निरोध समापत्ति कथा वतुली अभी विशेषेम भिन्नवा अनात्मीय ऐतिहासिक कामक तत्व लोतुरा बुद्धोरुंट पावा साधारण तरे अनात्मी ऐतिहासिक मे अब लाभ लभकुत्कद लौतरा बुधवरे सम्मा संबुद्ध ज्ञान लबागेन उन्नहंसे ज्ञान मत ज्ञान मत पीठागे उन्नहंसे सित नवत्तन यम किसी शास्त्रीय विद्यात्मक क्रिया मार्ग एक पवत्तमी नवत सीत मत नट एक संविधान खरगन एक नवंसिगे संबुद्ध ज्ञान मत खेरण वेरा तो उन्नहंसेट एक कारण बै अभी और जैन सीत नवचिन महात्मा निरोध समापत्ति समाधीन अवस्था वे ये उत्तम अरे वेदनाव जनिन गति नवत्तन माइन एक चल पुरुद्धट कर्ण बेटा कपट बै कर इतनी मेह क्रमेण सीते वेग अडवील संपूर्ण नवत सीत वेड कर नवत स्थित वेडरा मुकुत मुकुदन एक संज्ञा वेदे तो निरोधे किंगुह मम वेदना दनदना उनमु अलिंगन इतन जल एक क्रमें अद्वेवीयाम बुद्ध ज्ञान तीन महाबल संपन्न ऐतिहासिक ख्यात एक मेलो वसेम उन्हां चेला तो अपने जीवते मैं अपन सिंह बड़ा पड़ोते हास्कम हास्कम की वह हम अपी लाभ है अपी दा कथा के लिए मुकद्द यम किसी के लिए गुणधर्म वाल तमागे जीवित हमेवाद इंजरी गुणधर्म की वह हम अरे तमागे चित प्रमाण इतमो को रक्तिम पत्म पलतुम गुणधर्म के दें लोतरा बुधवर कले प्रतिम से एक एमसी सीमा गिना तो अंतिम उन्हां से पुलवांगना संपूर्ण रत्तीम निवन चल अदागंड एक निशा खेल शून्य स्वा के अभी एक टिकी हुआ तो गुणधर्म पूर्ण किला कि अरे तमाम की सीते अधिक नदी एनाऊ यम नयी तत्वादी रत्तीम वेदना वक्ना नी वेदना मतकना रत्तीम तमाय अभी गुणधर्म ए धर्म गुण किला कथा कर गुणधर्म के नहीं यम धर्म तमाम तो गुण देना किना गुणधर्म तो बट गुणजन धारे मुकद प्रत्नवी सीत पवर्तन धर्म ए आटे कि सनशीलवेन गुण अन्नोट गुणधर्म किल तरी गुणधर्म पुराप पूज्यल जे जीवते यम किसी ऐतिवाचक बहुत पवती नो ये कोई अवस्था या मरण पत्ते अवस्था अपट बै निरोध समापत्ति पत्ते समाधि मरने पत्न अवस्था जी अरे निरोध समापत्ति यद पत्ति में अरे संपूर्ण ऐतिहासिक अरे चित्त निरोध पश्य शियाल एक बार दुन्ना वगे अपे आश्वास प्रश्वास नवतुनाट पश्य ये अंतिम कुस्म अवस्था अपे
කස්කරපු අයිතිවාසිකම් වලට බලේ සම්පූර්ණයෙන් පැවරෙනවා අපිට බෑ හොඳ හිටි සිටිවිලි අවස්ථාව හිතන්න සිතාපු හොඳ හිටි ඉති වැඩ කරන වෙලාවේ එතකොට ඒකෙනුත් මේකෙනුත් අපිට පේනවා අනාත්මී අයිතිවාසිකම උඩ පවතින්නේ හොඳ වටිනා අයිතිවාසිකම් මොකද්ද ඒ තමයි ජීවිතයේ යහකට නැත්තම් යහවත් අයිතිවාසිකම් ලැබෙන විදිහට තමාට සංවිධානය කරගන්න ඕන නම් අර තමාට ගුරු දෙන ධර්ම පවත්වමින් හුරු කරගත්ත හැටි ඒ පිළිබඳව වගකීම ඒ ධර්ම බාර ගන්න හැටි අපි ගිය පාර දේශනාවේදී විස්තර කළා අවසන්. ඒකට ඒකටම යාබදේ ඒකටම යාබදේ කිව්වම ඒකේ තවත් සුළුමල පෙන්වන ප්‍රශ්නයක් තමයි ඊළඟට මේ විශාක හැවෙයි මොකද්ද මේ වේදනාව වේදනාව කියලා අපි කතා කරනවා මේ වේදනා වර්ග කීයක් තියෙනවා එතකොට ඒ වේදනා වර්ගය කිව්වහම සුඛ දුක්ඛ උපේක්ඛා වශයෙන් නෙමෙයි මේ කතා කරන්නේ සැප දුක් මධ්‍යස්ථ වශයෙන් නෙමෙයි මේ වර්ග කිව්වේ ඒ කී පැත්තකින් මේ වේදනාව මත වෙනවාද අන්න ඒ විදිහේ පිළිතුරකටයි ඒ ප්‍රශ්නේ. එතකොට මේ පෙන්නනවා කායික වේදනා චේතසික වේදනා කියලා දෙකක්. කායික වේදනා චේතසික වේදනා. එතකොට දැන් මේ වේදනා දෙක උඩ අපිට තීරණය කරන්න පුළුවන් යම් කිසි සම්බන්ධ අර අදි කලින් ඉගෙනගත් දැනීම එක මේක සම්බන්ධ කරනකොට මේ වේදනා වර්ග දෙක තමයි මුළු ලෝක ධාතී සියල්ල කල්ලා තින්නේ කියන තෝරගන්න පුළුවන් අපි බුදු වෙන්නේ මොකටද ඒ බුදු වෙන හිතන්නේ මොකද පින් කරන්නේ මොකද පින් කරන්නේ කියලා දැනගන්නේ කොහොමද මේ ඔක්කොම වින්දන වල විවිධ අයිතිවාසිකම් විවිධ අවස්ථා යම් කිසි කෙනෙක් බඳිනවා කියලා කියනවා. එයා බඳිනුයි කියන විග්‍රහය දුන්නේ මොකද? ඒ શબ્දය අසාගෙන වින්දනයක් මතුවෙන. යම් කිසි වින්දනයක් මතුවෙනවා අර කියමන අප්‍රිය කරවන්න. ඒ වින්දනය නිසායි අර කියමන අප්‍රිය වෙන්නේ. ඒත් ඒ වින්දනය නැත්තම් අර කියමනේ අප්‍රිය භාවයක් නැහැ. एक बैनुम किया किया नहीं ना या आठ एक शब्द इतो कटर एक एम पिन्नना में लोक दहत्वी सत्यम पुई बंदवे सैम निपद हुई मकटम सैम अवैत मकटम सैम निरूपने कटम कोई ये कटा वेदना में मूल्य ला नाम देखो इधर आए महात्या मां की तेरी लग कले देखो ये खाई के क्या मुकद अपी खाय शब्द दीलती ने क्रिया होती शरीर शरीर एक पाली वचन शरीर के ना शब्द थी खाय के शब्द आई थी क्रिया එතකොට කායික වේදනා කියලා කිව්වම විශේෂ ක්‍රියාවකින් උපදවන වේදන හැම වේදනාවක්ම එක එක ආකාරවල වින්දන මතු කරනවා කරන්නේ ඒ ඒවට අයිති ක්‍රියා කරලයි ඒ ක්‍රියා වර්ග කළොත් ක්‍රියා හයක් තියෙනවා බැලීම ඇසීම ආග්‍රහණය කිරීම රසවිඳීම ස්පර්ශ කිරීම කල්පනා කිරීම කියලා ක්‍රියා හයක් වෙන්නේ ඒ ක්‍රියා හය ඒ විදිහට වර්ග වුණාට
हस्से एक क्रियावे एक क्रियावे विविधत्वक मतेन एक क्रियावत एक क्रिया यदेन आकारयट अनुव एतकोट एक क्रियावल वलिन मतु करन वेदना विविधाकार वल तीनो तो चेतसिक वेदना वे किवे मुखद्द सिते अतिवेन सुख हो दुख अभी किम सुख सप लबाधीमत समत श्रद्धा सतिवीर्य समाधि प्रज्ञावलट अतुलात केलेसलिन तुरंगु तत्त्वयक सिते गुडनगुणट पस्से अभी एकट गन्नवा समाधि सित निदसुनक समाधि सित ये रूप शब्द गंध रस स्पर्श आदि देवा लेख तमागी सित निमित वशेन संबंध नवी आश्वास प्रश्वास एक अत्यक क्रिया करण निरायास ये अवस्था विधि ये आश्वास प्रश्वास मट्टमे चित्त वेड किरीमत यम किसी स्पर्श कवश्य निशायक इसे किरे नो नमुत ये सित सपोतुने चैतसिक ये सप धीमत समत समत चेतना में चैतसिक ये सित के का सुनाम ये चैतसिक बले मतुकन्न सपय आठ दिन या ये चैतसिक गुणुव सिते कबागे न नरक द्याद दक्कत अप्रसन्न द्याद दक्कत प्रिय जनक द्याद दक्कत एयागे सपेट किसी हानि अपने एयागे सपे भवति इन्ने अर चैतसिक उडाई कुशल चैतसिक उडाई सित भवति एक निशा यात बलन पुला ओने हुंदे का कोन नरके अहंड पुला ओने का एवागे में नाना आकार वाले क्रिया वाले सिते योदान पुला नमु මේ සිතේ සැපයට හානියක් නැහැ. ඒ සැපයට හානියක් නැත්තේ අර සිත සැපදීමට සමත් අර ධර්ම වලින් සම්බන්ධ කරගෙන ගොනු කරගෙන පටලවාගෙන මිශ්‍ර කරගෙන ඒකත් එක්ක පවත්තන නිසා ක්‍රියාව මොකක්ද සැපේ ආඩුවක් නැහැ. දැන් මහත්තයට තේරෙනවා एक तरह तत्व के सिद्धि सफल बीमट सुसु तत्व इवागे मन ओ यम किसी के तुल निरंतर पवतीन वन दुख विधी में चैतसिक बलय लोभ द्वेष मोह मान ईर्ष्या क्रोध तीन वन मिनिहत में पोड हम हम इन के लगे अन्य वगे हम एक मिनिहत नोरिसुम गत्या पहाड़ ඒ මොකද්ද අර අර වය බලපෑම උඩ සැප විඳින්න තිනකෙන්වත් ක්‍රියාවෙන්වත් යාට විඳින් දෙන්නේ නැහැ මේ චෛතසික බලයෙන් ඔකට දුක සැප දෙකට මේ කියන දෙහෙදේ සංවිධාන වීමට මූලික උදව් ලැබෙන්නේ චෛතසික වලින් කියලා අන්න අපට තේරුම් ගැනීමට පිළිගැනීමට සිතවිල්ල එක්ක එකාසු කරන ධර්ම ස්වરૂප වලින් කියලා අන්න හොඳට ඔප්පු වෙනවා. ඒ ඔප්පු වීම උඩ අපි කලින් කතා කළා ಗುಣ ධර්ම කියලා පදයක්. එතකොට මේ ಗುಣ ධර්මයේ කියලා කිව්වෙ මොකද්ද? සිතට සැපදීම සඳහා සිතත් එක්ක සම්බන්ධ කරගෙන පවත්වාගෙන යන යම් ධර්ම ස්වરૂප වෙයි නම් අන්නේ වයක සිතපවැත්තේ මට කියන ಗುಣධර්ම. එතකොට ඒ ಗುಣධර්ම චෛතසික ශක්තිනු ක්‍රියා ශක්තිය. එතකොට දැන් අපිට ප්‍රශ්නයක් මතුවෙන්න ඕන මේ ක්‍රියාවෙන් එන දුකෝ සප මොකක්ද? ශබ්දයක් අහනකොට ඒ ශබ්දේ කටුක නම් ඒකට විරෝධය මතුවෙලා
ඒ කටුක නිසා වින්දනය දුක්ක නමුත් චෛතසික බලය ඒ සිතේ පවත්වනවා නම් අර කටුකත්වය පිටිගන්නේ නැහැ මේක වෙනස් වෙන්නේ නැහැ සැපේ තියෙනවා දෙය කටුකත්වයේ තියෙන අන්න ඒකයි චෛතසික වේදනා කියලා කියන්නේ ඔන්න දැන් ඒක අපි මා හිතනවා වැටෙන්න ඇති ඊළඟට धर्मतन जंबूर पद बहन तनता विशाख अवस्था उपदीन वेदना वाल वर्ग तुनाती सुख दुख उपेक्षा एक कौर्दना कारण सुख दुख उपेक्षा कियन मे वेदना थुले मे सुखे दुख हिटन अवस्था तेन दुखे दुखे सुखमचीन अवस्था तेन मे क्या यागे अवबोधयाक विग्रह यागे अवबोधयाक इसल मेकट निरवल विग्रह दम दिना मेहनी कि बलापुर मे प्रश्न इधिपत्ति कर सहित प्रश्न अहन सुखे मुखद दुख सुखे मुखद सुखे एक सुखे मुखद सुखे सुखे दुख तीन इतकोट दुखे मुखद दुख दुखे सुख तीन मध्यस्थ कमे सुख तीन एक दुख कुछ तीन इतकोट मेक अपे जीवित स्पर्श करबागनीमठ मेहम विय युत मेहम कल युत केला क्या गनीमठ तरह मे लोक दहती मुखकवत नहम तीरने गंडपुल सुखी दुखे तीन दुखी सुख तीन मध्यस्थ के वजकम तीन एक तेरुण एक जन सिचेतु आकार दुख स्वरूप सुख स्वरूप गता शप वेदना शप ही कि मुखद एक फल शप वेदना व्यंकर एक शप ही केले क्यूवे मुखद वेदना हेम वेले पवती अपि इन्ना भव धन्य वेदना निश वेदना वनि अपि इन्न भव कपड़ धनी अभी इन्वा किल धनी अपट लभन वेदनावली अभी विग्रह करण अभी इन्वा इतकोट इन्न भव धनवन विग्रह कर लभन ये वेदनावे सुख किव्य कोकट सातम वेदयिता इकट पावच वचन बेलवी सातं वेदित मे मनाप कमी मनापे मनापे निंद पुलवा मनापे की अकमेत उसुलाजन इंद पुलवा मट्टम मे मनापे सातं के लिए तमाट एक तेक विरोध नतु ये विंदन तेक विरोध नतु इंड पुलवा
ඒ විරෝධය තමයි විරෝධයක් නැති එක තමයි සාතන් කියලා. ඒ මොකද්ද විරෝධය කියලා කිව්වේ? ඇඹරෙන්න, ඒක නවත්තන්න උත්සාහ ගන්න, ඒකෙන් බේරෙන්න, බේරිලා පැනගන්න, තයක නවත්තන්න ආදි යානාන ආකාරවල ඊට ප්‍රතිවිරුද්ධ දේවල් කරමින් ඒකෙන් බේරෙන්න හදන්න තරම උසුලන්න බැරි කමක් නැත්තම් අන්න ඒක සුඛ නමින් හඳුන්වන්නේ. ඒක සුඛ නමින් නෙවෙයි. සුඛය කියලා කිව්වේ සුවය දෙමින් ක්ෂේත යනවා කියන එක. සුඛ කියලා කිව්වේ ඒක. ඒ ක්ෂේම වීම නවත්තන්න බෑ. මොකද්ද ඒ කතාවේ තේරුම කියලා. ඒකත් දැන් අපි තේරුම් ගන්න ඕන. සුවය දෙමින් ක්ෂේත යනවා කියන එක කියන්නේ මොකද්ද? උසුලන්න බැරි කමක් මතු නොකර ජීවිතයගේ පෙරලිය සිද්ධ වෙනවා. ඔව් දුකක් නැත්තම් ඒ ඉතුරු වේදනාව තියෙන නිසා වේදනාව නැති වෙන්නේ නැහැ ජීවිතය අවසන් වෙනකම්. උසුලන්න පුළුවන් වේදනා ලැබමින් ජීවත් වෙන එකට තමයි සුඛ කියලා කිව්වේ. සුඛ කියලා කිව්වේ අර ස්වාභාවික ක්ෂය වීම නැති වීම නවත්තන්න බෑ. ඒක සිද්ධ වෙනවා. නමුත් ඒ සිද්ධ වෙන්නේ ඒ කාල සීමාවදී සිද්ධ වෙන්නේ පීඩාවක් දීලා නෙවෙයි. පීඩා නොදී ක්ෂේත්‍රය. එතකොට ක්ෂය වීම නිරන්තර එකක්. එතකොට අපිට පේනවා ඒක අස්සෙන් පෙන්නනෝ සුවයක් උඩ සැනසිල්ලෙන් හිටියත් මේ අවසානය යන කරා ගමන් කරන එක නවතින්නේ. මොහොත පාසා සිද්ධ වෙනවා. ක්ෂණයක් පාසා සිද්ධ වෙනවා. ඒ නමුත් ඒ කාලය තුල ඒ කාලය අතරේ උඹ ඍධුමක් නොලබ උහුලන්න පුළුවන් මට්ටමින් ඉඳලා තියෙනවා. අන්න ඒකට කියනවා සුඛය කියලා. එතකොට ඒ සුඛ කියන ස්වરૂපේ සුඛයේ තිබෙනවා කියලා සුඛයේ ඉන්නවා සුඛය විඳිනවා කියලා කිව්වොත් එම වේදනාවේ වේදනාව මට්ටම පවතින තාක් එයා සුඛයේ ඉන්නවා. එයා දුක්ඛය කියන්නේ කොයි වෙලාවද? සුඛය විපරිණාම තත්ත්වයටපත් වෙච්චා කියන්නේ වෙනස් වෙච්චයි. විපරිණාම කියනකොට මහත්ය කලබල වුණා. මොනවද මේ අලුත් පැත්තේ නැද්ද මේ කියන්නේ? නෑ. වෙනසටපත් වෙනවා. සුඛය වෙනසකටපත් වෙනවා කියන්නේ දුකටපත්. ඒක වෙනස් වෙච්ච හැටි ඒ සුඛේ දුකේ තියෙන එක. අන්න දැන් කද්දේ කියන්නේ ඔය ඒක වෙනස් නොවි යනවා නම් මහත්මයා දිගටම සුඛ තමයි. යම් හේතුවක් නිසා හේතු අප්‍රමාදින වෙනස් කරන්න. ඒක නිසා වෙනස් වුණොත් වැටෙන්නේ දුකටයි කියන එකයි කියන්නේ. තේරුණාද? කටුක සිතිවිල්ල කටුකත්වය කියන්නේ අපි ගොරෝසු શબ્දයක් ආවොත් ඒ ගොරෝසු શબ્දය නිසා සිත ගොරෝසු නුනු අන්න ඒක සුඛයි. සිත ගොරෝසේ නැහැ කියන්නේ මොකද්ද? ඒ ගොරෝසු શબ્දයක අපි විරෝධ හැඟීම පාල කරගන්න. ඒ විරෝධ හැඟීම උඩ තියෙන අර මුලින් කිව්ව රත්තිම වැඩි වෙනවා. ඒ රත්තිම නිසයි අපට උගලන්න බැරි රත්තිමයි උගලන්න බැරි. එතකොට ඒ කටුක ශබ්දේ ගොරෝසු ශබ්දය නිසා අපි විරෝධයක් නැතුව හිටියෝ අපේ රත් වෙන්නේ නැහැ. අපට ඒක දුකක් නෑ.
තේනවා කටුක සිත ඉල්ල නේ මේ කටුක නිමිත්තක් කියනවා ඒ හිත රත් වෙන ඒ නසංසුන් කමී කියන්නේ වෙන්දේන හරිය වෙලා එතකොට එතකොට විරෝධේ නැගී හිටලා මේක නවත්ත ගන්න බැරුව එයා නසංසුන් කමකට පත් වෙලා මේක සබ්දේ තිනවා මට උලන්නත් බෑ කියලා විරෝධයට පත් වෙලා උලන්න බැරි මට්ටම සිටේ ඒ අනුසාරයෙන් මම නැගගත්ත එක දැන් යාට සිද්ධ වෙලා විඳවන මිනිහ කියලා තේරුණා එතකොට ඒ தত্ত্বය නැතර චේතසික සුඛය කියලා කිව්වේ අතන සැපයට උදව් වෙන ගති ටික විතරක් සිතේ පවත්ත ගත්තොත් අර කියන අලෝභ දෝෂ සමෝ කියන ධර්මදී පවත්ත ගත්තොත් ඒ මොන කටුකත් යාමත් ප්‍රශ්නයක් මොකද මෙයා කටුකත්යට පත් වෙන්නේ නැහැ එයා සෞම්‍යත්තේ ඉන්නවා ඒ සෞම්‍යත්තේ ඉන්නකොට මොන්නම දෙයක් කන් මේ ලෝක ධාතු දුක් වෙන්නේ නැහැ लौकिकीवत्न जीवित लिख तो द्वेष किसी के विरुद्ध अतट कुन पास विरुद्ध कुन पास विरोध कले कला दुख तीन तंग दुख अरवा दुख नोट सिचुएट संविधान कल අන්නේකයි ඒකට අමෝහ කියලා කියන්නේ හැම වෙලේම ඔය මත්තම ගෙනියන්න ගෙනියන මතක ලැබෙන සියල්ල එකම ජීවත් වෙනවා මේ විදිහට මට ඕනේ කියලා මම හිතන්නේ මට ඕන පිළිවෙලක් නැහැ ලැබෙන පිළිවෙල ලෝභය නැත මොන විදිහේ කටුක වුණත් විරෝධයක් මට නොගැලපෙනයක් වුණාට විරෝධයක් මම ඕනේ කප් පිළිගා अन्न एक मेहमे सिद्धिय युत यमिकुगे अन्न अमोहन करंगी वेखाई पवत्ता मतक अमोह पवचे सुख ये दुख दुख सुख ये सुख सुख ये दुख अन्न दमे दम दिना वे पिलतुरी मिश्रा हंसे दुखी क्या उसुला बरीविंदने उसुला बरीविंदने दुख दुख के शब्द आयुको दूषण कर्म निष्क्षेवे अभी जीवित पंदाइंदल ऐतिहासिक क्षेवे भी नती भी अनो अभी पुंज ऐतिहासिक नतिवना धर्म ऐतिहासिक नतिवना ओह मोह नती अंतिम ना के ऐतिहासिक मत नतीन नरिन तो खल ऐतिहासिक नतीनो रमेनो मे ये ऐतिहासिक एक जाते मोहते मोहत ऐत्य नती नो मे हमेले उल्लो सुकटे अन्न वगे अभी ऐत्य ऐत्य नती खाले थूल अभी खरा चल दुख विंजमीन आई थे नचवी ने आप दुख विंजमीन आई थे नचवी पाप देखा ये दुख विंजमीन आई थे नचे नहीं किए ना
සිද්ධිය තනිකර වචන දෙයි ශබ්ද දෙයකින් දුක්ඛ කියලා කිව්වා. දැන් අපි ඕනම අවස්ථාවක අපි ඒ විදිහ පීඩන කියනනම් අනේ මගේ ජීවිතෙට යනවා. ඒ ටික කාලවත් මම සැපේ නෙවෙයි. මේ ජීවිතේ මරණය කරා ගමන් කරනවා. ඒ ටික කාලවත් මට සැනසෙල්ලක් නෑ. දඟලන වෙලා තියෙනවා, කොරන්න වෙලා තියෙනවා, මහා සටනක් ගිනියක් වෙලා. ඒ ඔක්කොම මට දුකයි. මට උසුල උහුලන්න බෑ. දෙදේ දුක්ඛය කියලා කිව්වේ උසුලන්න බැරි දැනීමට කියනවා දුක්ඛය කියලා. උසුලන්න බැහැ. ඒකට දුක්ඛය කියලා අපි කියන්නේ ඔය කියන්නේ මේ කෙනෙකු ඒ දුක තිවිනක දුකයි කිව්වා. තේරෙන්නේ නැති. තිවිනක දුකයි. දුකයි කියලා කිව්වේ ඒකයි. දුක තිවිනකයි දුක. ඒක දුකේ සපත්ති නේ. ඒ දුකේ සපත්ති නේ කිව්වේ දුක අස්සෙන් සපත් කියන්නේ කියන අවස්ථාව පෙන්නවා. යම් වෙලාවකද ඒ දුක නැති වුණේ ඒ පීඩා දීපු තත්ත්වය එයාගෙන් අයින් වුණේ යම් වෙලාවකද එච්චන සපයි. බලාපොරොත්තු නේ සිද්ධිය කෙරිච්ච ආකාරය වෙනස් වෙච්ච එක. ඒක කියන්නේ විපරිණාම. බලාපොරොත්තු එහෙනම් සැපින්දින වෙනාට බලාපොරොත්තු අයින් කළොත් දුක් වෙන්න පුළුවන්. දුක් නිදි වෙනාට අනේ මට දුක් ඕන නැහැ කියලා හිතන් කිව්වොත් සැප වෙන්න එපා. එහෙම වෙන්නේ නැහැ. ඒකට උවමනා කරන අයිතිවාසිකම සංවිධාන වුණ හැටි අන්න විපරිණාමය කියන්නේ ඒ දුක් දෙමින් සිටපු තත්ත්ව වෙනස් වෙච්ච හැටි සැපටපත් වෙනවා. එතකොට එයා කියනවා සැපයි මට දැන් සැපයි. මොකද ඔබට සැපේ වුණේ අර දුක නැති වෙච්ච එකයි. එතකොට ඒ දුකෙන්ම සැපේ ආවේ. දුක දුක නිසායි සැපේ ආවේ. එතකොට අපි පොදුවේ ගත්තොත් මේ සැපේ කියන මොකද කිව්වොත් දුකෙන් අයින් වෙන්නේ සැප තියෙනයි කියන්නේ දුකක් මට දුකට මාව ගොදුරුනේ නැහැ කියමින් ඉන්න එකයි. දැන් නම් සැපයි කිව්වේ දුක් විඳින්න ඉඳලා ඒ බේරිච්ච එකයි. එතකොට අපේ මේ නිගමන දෙකයි ලෝකය මිනිස්සුකට සත්වයකට කාටත් දෙන්න තියෙන්නේ. මොකද්ද මට සැපයි නැත්තම් දුකයි. එයයි කියන්නේ මොකද්ද? වේදනාවක විග්‍රහය. ඒ වේදනාව කියන්නේ මොකද්ද? රත්ත්‍රීමක විග්‍රහයක් කියන්නේ. අපි උෂ්ණත්වයක් විග්‍රහ කරමින් රත්ත්‍රීමක් තේජස තේජෝ ධාතුව විග්‍රහ කරමින් තමයි මුළු ජීවිතේම පාවිච්චි කරන්නේ. අහතර ඒකෙන් අපේ කියලා දෙයක් නැහැ. මේ අපි රත්ත්‍රීම නැති කරාම ආයේ රත්ත්‍රීම නිසා දෙන දාන ආකාර වල පිච්චිලි වල උගුලන්න පුළුවන් හරිය සැපේකෝ බැරි හරිය දුකයි. දැන් උණුසුම් වතුර ටිකක් බොනකොට වේදනාවක් මදාරව ගන්නයි උණුසුම් වතුර ටිකක් බොන්නේ. ආ ඒ වතුර ටික හොඳයි. උතුරන වතුර ටිකක් දුන් අපොයි කට පිච්චිලි. ඒ මොකද ඒකේ උෂ්ණත්වය වැඩි. අපි මේ විග්‍රහ කරන්නේ මොකද්ද? ජීවිතය පැවැත්වීම සඳහා අවදි වෙලා ක්‍රියා කරන තේජසක් විග්‍රහ කර කර ඉන්න අපි මුළු දවසම ඕකයි කරන්නේ. වෙන කිසිවක් නෑ. මුළු දවසම ඒක විග්‍රහ කරමින් ඒකට සාර්ථක කරමින් ඒකට නානා ආකාරවල උපකාර කරමින් මොකද මේ තේජසකට රත් වීමක ඔතෙන්ද බස්සල අපිට ඔය මොකද්ද ඔය මහා කරන් ලොකු වැඩේ ජීවත් වෙමින් කියලා පෙන්නන්නයි මේ ඔක්කොම ඔය විසිරාරින්නේ මේ උත්තම. එතකොට දැන් අපිට පේනවා සුඛය දුක්ඛය සංවිධාන වූ හැටි. දුක්ඛ තුලින් සුඛය සංවිධාන වූ හැටි. එතකොට උපේක්ඛාව කියන්නේ සුඛ දුක්ඛ
දුක්ඛ දුක්ඛ කියන හැඟීම් දෙකම ඉන්නා මේක සුඛයි මේක දුක්ඛයි කියලා එයාට හැඟීම් ඉන්නේ මේක සුඛී කියලා තෝරන්නත් බෑ ඒ එහෙම හැඟීම ඒ වේදනාවෙන් මතුවෙන්නේ නැහැ මේක දුක්ඛයි කියලා හැඟීමක් වෙන අදහසක් මතුවෙන්නේ නැහැ ඒ මොකද්ද මේ මධ්‍යස්ත කියලා කිව්වේ අර දෙකින් අයින් කරපු ඉතාම සෞම්‍යත්වයට ආපු චිත්ත මට්ටමක ප්‍රකාශයක් තමයි මේ උපේක්ඛාව කියන්නේ එතන සුඛයත් දුක්ඛයත් කියන විග්‍රහ කිරීමට තරම් තීන දැනීම් ප්‍රමාණේ දැනීම් ප්‍රමාණේ මට්ටම ඉතාම සූම් තත්ත්වයට ගියාට පස්සේ අපි ගම්මු බලන්න අර එක්තරා මැදහත් අවස්ථාවක් මැද හිස් අවස්ථාව ආකාසානං ඡායතනි කියලා වචනයක් කියනවා මේක හිත හිස් වගේ දැනෙන මුකුත් නැහැ දැනෙන අපේ අපි අවස්ථාව ගමු නිදසුනක් වශයෙන් ඈ ඒ අවස්ථාවේ මුකුත් හොඳේ කියන්නත් දැන් අරගෙන දැනෙනු දැනෙනවා වගේ හිස් කමක් එක්ක ආසිත තියෙනවා සුඛය කියන්නත් බෑ දුක්ඛය කියන්න මෙතන සුඛ දුක්ඛ දෙක මොකද්ද කියලා අහන්නයි එතන සුඛය කියලා කිව්වේ එතන සුඛය කියනවා දැනෙනවා නම් දැනෙනකම් දැනෙන අවස්ථාවේ හරි සුඛයි නොදැනෙන අවස්ථාවේ හරි දුකයි කිව්වා ආයේ මොකද්ද ඒ කියන්නේ මොකක්ද ඒක ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න ඕනේ ඒකේ විග්‍රහය එකයි උපේක්ෂාවට සිත දමා ගත්ත උත්තමයා එයා හදනවා ඒ උපේක්ෂාවම නිමිති උපේක්ෂාර්මුණේ උපේක්ෂාර්මුණේ කියන මධ්‍යස්ථ සිතේ ක්‍රමයෙන් ඒ ආදර්ශ ඒක උපකාර කරගෙන කෙලස් නැතිමේ කෙලස් නැතිමේ මගට තල්ලු කරමින් යන එක්කෙනා එයාට ඒක ලොකු සපක් මේ මධ්‍යස්ථ සිත තේරුණා නෑ නෑ ඒක වෙනම එකක් එතකොට දැන් මෙතන මධ්‍යම ප්‍රතිපදාව නෙමෙයි මේ මැදහත් සිතක සුඛ දුක්ඛයි මේ කියන්නේ එතකොට ඒ අවස්ථාවේදී ඒ තැනත්තා ඒ මධ්‍ය සුඛ දුක්ඛ දෙකින් තොර වූ ස්වરૂපයක් ඇති සිතේ සම්පූර්ණයෙන්ම අර තණ්හා රති රාග කියන යම් ලෝකයට සම්බන්ධ කරන ක්ලේශ මට්ටමක් තිබේ නම් ඒක අත්හැරීම සඳහා ඒක සොයලා ඒක මකා ගැනීම සඳහා නැති කිරීම සඳහා එයා විදර්ශනා වඩන අවස්ථා සොයන අවස්ථා ඒක සුළුමල හේතු මේකට සම්බන්ධව පවතින යම් ධර්ම සමූහයක් ඒව හොයමින් සිටින අවස්ථාව එයාට සනසිරිදායක අවස්ථාවක් සැනසිනිදායකයි කියේ එයාගේ අර ජීවිතෙන් ජීවිතයේ දුක මුදව ගැනීමට ලබාගත යුතු උපකාරය මේ තුලින් ලබා ගන්න පුළුවන් නිසා එයාට මහා ලොකු සතුටක් මේ දර්ශනේ තේරුණා ඒක හොයන වෙලාවේ කෙලස් තියෙනවා. ඒ කියන්නේ හොයන්නේ කෙලස් නේ තමයි හොයන්නේ. ඒ පුංචි කෙලස් අල්ල ලොකු තැඹි තැඹි නෙවෙයි සියුම් සියුම් කෙලස්. ඒව තමයි මේ හොයන්නේ. ඒ හොයන්න මේ දර්ශනේ දෙන්නේ හයිට මයික්‍රොස්කෝප් එක මේම කරකෝල ලෙන්ස් එකට ස්පෙසිමන් එකට දාන්නකොට ඒකේ කරුණු පේනවා නම්
කරකෝ කරකෝ බලනකොට කරුණ පෙළවන ඒ බලන එකට සන්තෝෂයි. සන්තෝෂ කියන්නේ දැන් පුළුවන් මේක ගන්න ඉතිබී. පේනවනේ. ඔය අතරතුරේ ලැන්ස් එක ගැලවිලා ගිය නැත්නම් අඳුරු වුණා. අයියෝ ඔක්කොම ඉවරයි. දැයිති මුණා මොකක් අබන්ද? අන්නේ වගේ අර උපේක්ෂා සිතේ දර්ශනේ මග අරිච්චාටි උපදිනවක දුකක්. ඒ කෙලෙස් නිසා. කෙලෙස් ඇයිද බුද්ධලේ නුව කරන්නේ? කෙලෙස් නැත්නම් ඔය ඔක්කොම විසිකල දාන්නේ කයින්ද බැරි? තේරුණාද? ඔව්. එතකොට දැන් ඒ වගේ අර උපේක්ෂා සිතේ අර මදහත් සිත පවතින අවස්ථාව සුඛ දුක් අර දර්ශනය කරමින් ඉන්න වෙලාවට මොන හේතුවක් නිසා හෝ එහෙම අපිට කියන්න බෑ මොන හේතුව නිසා ඒකට හේතු තියෙනවා කාමච්ඡන්දාදී ඒ හැඟීම් අස්සින් එන්න පුළුවන් ඒක නිසා මේක අඳුර වෙන එවෙල්ලේ අර අර දර්ශනය අර බලපෙක්කෙනාට වගේ තමයි इच्छर हुदे के पेनी पेनी थी बुन हुंगा कारण मन देख का हे हो ये तो हिम ज्ञान मन हुंगा क्लो को प्रयोजन लगाने थी बुन को कमांडर होना ना उपेक्षा वे नोपे नहीं हिम दुकाई नदा नहीं हिम दुकाई दानी हिम सब आने तो कट्टा मेरे मेरे वेदना रटा वास्से මේ කවුද විශාක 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 අහනවා ඔය කියන සුඛය අස්සේ තියෙන්න පුළුවන් මොන මොන ක්ලේශය නැත්තම් අමුෂේ වශයෙන් ඔය සුඛ වේදනාව අල්ලගෙන සම්බන්ධකම් පවත්තන්ද එන්නේ මොන අනුශේ ධර්මයේද කියලා අනුශේ කියන්නේ ක්ලේශ හතෙන් එකක්. එතකොට මෙතෙන්ද එන්නේ එතකොට මේ පෙන්නන්නේ මොකද්ද මේ එදා ඒ දෙන්න කතා කළේ අපි නිසයි කතා කළේ. අපිටයි මේක ප්‍රයෝජනේ. ඒ අයගේ කතාවල් වලින් විකාශනය වෙච්ච පැතිරිච්ච ධර්ම හැඳින්වීම අපටයි ප්‍රයෝජනේ. मुखद ओणम तनक सुखेट गेकते अनकोट इशी मुखद लुक गेकट बल्ले बुरा बहुत युवक मिथन पेन्न සුඛය එන කොටම රාගය එනවා ඇති රාගය එන ඇති දැන් මේ මොකද පෙන්නන්නේ රාගය නැතුව සුඛය පාවිච්චි කරන කොටයි සුඛව පවත්තන්න පුළුවන් අර රාගය තමයි විනාශයෙන් තමයි කිව්ස සුඛය එක්ක ලොකුම නෑ සම්බදකමක් ඇති ලොකුම නෑ සම්බදකමක් ඇති අනුශේධ ධර්මයක් තමයි बंदे ना गती रागे आप सुखे रुके स्थिर वशे पावती सुखे තාවකාලික සුඛයක් තමයි නිකන් වැනෙන සුඛයක් තමයි රාගයත් එක්ක තියෙන්නේ. ඒයි සම්පූර්ණ සුඛේ මතුවෙන දෙන්නේ නැහැ. අර රාග චේතනාව නිසා ඒකාස්සේ එක් පවත්තන ගතිය තියෙන නිසා පුංචි සුඛ දුක් ස්වરૂපයක් සම්පූර්ණ සුඛයට සම්පූර්ණ එඬ මුදින ගතියක් රාගයේ තියෙනවා. කුසල සිතේ තියෙන कुशल चित्त सुखाई अंग संपूर्ण है ईटक तदा सुखाई लोकोत्तर कुशले मुखद रागे नदी निशा
එතකොට මේ මතක් කරන්නේ මොකද අරක මේ හතුර මේකට එක්කාසු නොවෙන්න වග බලා ගැනීමට මතක් කර දීමක් වෙන්නත් එතකොට වෙන්නනවා දුකේ තීන අනුශේධ ධර්ම මොකද්ද එකත් එක්ක දුකේ තීන අනුශේධ පෙන්නවා පටිගයයි එකට පටිග කියන්නේ දුක්ඛය තමන්ගේ ජීවිතයට આવොත් මිශ්‍රම වේදනා මතුවෙච්ච හැටි එක පවතින මොකද දුක්ඛයට විරුද්ධ වෙලා ඒකට විරුද්ධ වෙන්න වෙන්න හරියට අර ගිනි නිවන්න පෙට්‍රෝල් ගන්නවා ඒකට විරුද්ධ වෙන්නේ නවත්ත ගන්නයි විරුද්ධ වීමම දුක වර්ධනය වීමට එතකොට දුකේ සහාය කාර්යය සම්බන්ධ වෙන්නේ කෙනා ඒක පවත්තම් උදව් වෙන්නේ පටිගයයි එතකොට එයින් දෙන්නේ මොකද්ද දුක කාට විරුද්ධ වෙන්න එපා ඒක පී ඒ අවස්ථාව දිගන්න කවුරු හරි කණේ කාට වෙලා බෙලිකල් ගහනවා එතකොට පටිගය කියන්නේ ඒ බෙලිකේ ගහනකොට අකමැති වුණොත් බෙලික්ක නැවතුවත් තාම කේන්ති තාම දුකයි ඒ කොල්ල බෙලික්ක ගගහන් ජීවා බෙලික්ක තීසක මෙයා තාම දුක්කිනි ඒ මොකද පටිගේ කායෙක බෙලික්ක එක්කයි බෙලික්ක සබ්දේකයි බෙලික්ක ගහපු එක නෑ එක ඔය තුනම තේපා නමුත් යම් කිසි දෙයක අර්මිනිය කනගා බෙලික්ක ගහනකොට ආ බෙලික්ක සබ් අය ගහපු මාත්‍රි එහෙම හිටියොත් බෙලේ කඩ වෙනකොට අර බ්‍රහ්මණයෙන් ලැබෙන රිදුම වින්දනය විනා සිත මතකන දුකක් නෑ ඒකට අර චේතසික සුඛී කියලා කිව්වා එයා තපටි ගියක් නැති නිසා එයාගේ දුක් වේදනා පවතින්නේ අන්න පෙන්නවා නම්බර් අත්තරම් වාගේ පෙන්නනවා දුක අයින් කරන්න නම් පටි දුකට ඒ සිද්ධියට විරුද්ධකම් නොකරන්න යම් කිසි කෙනෙක් බයිනා නෑ විරුද්ධ වචනයක් හෝ හැසිරීමක් හෝ කතාවක් හෝ ඉරියාවක් හෝ පැවැත්වෙ නැත්නම් ඉන්නේ යන මේ මොකද මේ පොල් පිටකට බනින්නවයි කිසි වැඩක් නෑ කියලා යන්නේ එතකොට එයින් පෙන්නවා අපේ ජීවිතත් එක්ක සම්බන්ධ වෙන යම් යම් ධර්ම ස්වරූපයක අපේ ජීවිත පාවිච්චි කළ යුතු කොහොමද කියන මොකද බේරෙන්න ලොකු වැඩක් නෑ පුංචි වැඩේ තියෙන එතකොට සපක් ආවම ඒක නිකන් එල්ලෙන්න නෑ ඒක විඳින එකයි යන්නේ ඒ විඳින්නේ නවතින වෙලාවට නැවතිච්චාව එතකම් මම දැන් කවුරු හරි හොඳ සිංදුවක් කියන බොහොම මිහිති ඒ සිංදුවට කිසිම දෝෂයක් කිසිම පවක් නැහැ පව සිද්ධ වෙන්නේ මේ මිනිහා තව ටිකක් ඕක හොඳට ඇදලා කිව්වොත් හොඳයි තව ටිකක් වෙලා කිව්වොත් හොඳයි ආදී වශයෙන් කියනකොට අර ලැබෙන සැපෙන් ජීවත් වෙන්න හම්බෙන්නේ නැහැ මිනිහට එයා මෙතන සංවිධානය කරන අර සිංදුව බලනකොට සිංදුව කියලා ඉවරයි මිනිහා සැපෙන්දලා නැහැ මිනිහා සිංදුව සංවිධානය කළා. ඕකට රාගය කියන්නේ. එහෙනම් නේද අර කිසි සැපෙන්දින් වෙලාවක් නැහැ නේ. ඒ මිනිහා නිකන් නිකන් මතක් මේ කිව්ව සිංදුවක්. ඔන්න දැන් මම වාර අරගෙන ඒක සංවිධානය කරනවා ටිකක් ඊට වඩා හොඳට කියපන්. ටික වැඩිම කියාගෙන හිටපන් මං අහගෙන ඉන්නකම්. තාම මිනිහා ලෑස්ති වෙනවා අහන්න සිංදුව කියලා ඉවරයි. ඔන්න අපට වෙන වැඩි ඇයි එකයන විදියට භුක්ති විඳා ඉවරයි ලැබෙන විදියට ගන්නේ කියන්නේ අපි හැමදාම ඕක එතකොට ඔන්න පටිගය විසින් දුක රඳවන හැටි ඊළඟට උපේක්ඛාව අවිද්‍යාව නිසා ඉක්වතී උපේක්ඛාව වෙනස් කිරීම නැත්නම් ඒකේ අවිභාවය තීරීම හේතු වෙන්නේ ඒකත් නරක කරන්නේ අවිද්‍යාව අවිද්‍යාවෙන්දී
ඒ උපේක්ඛා සිත විඥාතුක පාවිච්චි කරන්න දන්නේ නැත්නම් ඒ උපේක්ඛාව අස්සට රිංගන සුඛ රසය සුඛ හැඟීම විඥාතුක උපේක්ඛාවට ආවනම් පස්සේ ඒ ආපු මට්ටමේ ඉඳලා ඉන්නහට යාලි ජීවිතේ තවත් රසවත් කරන්න රසවත් කිව්වහම සියලු දුක නිවන මට්ටමකට ගත්තොත් අන්න විද්‍යාව මේ අවිද්‍යාව නිසායි මේක එතන හිර වුණා අන්තිමට උනේම වෙන්නේ මොකද්ද සමහර වෙලාවට අසංඥ තත්ත්වයට යන්න පුළුවන් සිත් මුකුත් දැන් අසංඥ තත්ත්වයට යන්න ඒ අවිද්‍යාව නිසා මෙතෙන් විද්‍යාව දාපු හැටි ආයිත් ඊට වඩා හොඳ තත්ත්වයක් උදා ඔය රහත් සිත පාවිච්චි රහත් කියන මේ ඇතුළට ගෙට්ටුවෙන් පල්ලි හිටනවා එකන්න මොකද විද්‍යාව පාවිච්චි කරන්න පේක්ෂාවට පත් උනේ ලෝභද්වේෂ දෙක නැති කළා සිතේ තියෙන ගොරෝසු මට්ටම් බස්සල සෞම්‍යත්වයට සුඛ දුක්ඛ නොදැනෙන මට්ටම දැවිලා තියෙනවා ඒක ලොකු දියුණුවක් නමුත් නින් එහාට යන්න එතන ඉඳලා විද්‍යානුවෙන් පාවිච්චි කරමි ඒකේ තවත් ඉතුරු තියෙනවා හලනකොට අන්න අරහත් කියන්නේ බැඳීම් කඩන්න පුළුවන් බැඳීම් කැඩෙනවා ඒ බැඳීම් තමයි අර අවිද්‍යාව නිසා යන්නේ විද්‍යාව දාල බැඳීම් කරපු හැටි එයාට වෙන්න අරකයි එහෙම ඔන්නෝකයි වේදනාව පිළිබඳව විග්‍රහයකුයි ඒ සූත්‍රය ඇහුවේ ඒක නිසා දැන් අපේ ජීවත් වෙනවා කියන්නේ මොකද්ද ජීවත් වෙනවා කියන්නේ වේදනාවයි දැන් හදන්න යන්නේ වේදනාවයි රඳෙන්නේ වේදනාව උගලමඬ බැරි මේ හැම එකක්ම කරන්නේ වේදනාව උදින්නමයි වේදනාවේ සුළු මුලෝකයි ඒ වේදනාව පිළිබඳව දතීතු කරුණු ඔය ආකාරයෙන් තේරුම් අරගෙන කිසි විදිහට පාවිච්චි කළොත් එයාගේ ජීවිතේ සියලු දුකින් මිදුණා වූ අමා මහ නිවනට පත් කරගන්න පුළුවන්. ඒකට යම් කිසි දයක් මේ ගැන අහන්න ප්‍රශ්න තියෙනවා නම් නිකක් අහන්න. වේදනාව කියන්නේ උපදින සත්‍වීමෙන් තමාට ධනවන ප්‍රමාණයයි දැනීමයි. සංඥාව කියන්නේ ඒ සත්‍වීමේ තියෙන අංශක ප්‍රමාණය. වේදනා කියන්නේ එක එක ආකාරවල ඒ වේදනා එක එක ආකාරවලට මට්ටම් වෙන්නේ ඒ සංඥා එක එක ප්‍රමාණ සංඥා ඒ කියන්නේ උෂ්ණ අංශක අංශකේටයි පඤ්ඤාව කියලා පාලි දැනෙන්නේ වේදනාවයි වේදනාව දැනෙන ගමන ඒ සමගම ඒක ප්‍රමාණයක් දැනෙනවා ඒක සංඥා හොඳයි පින්නතුනි මේ ආකාරයෙන් අපි මේවා විහුසුලෝ හණ්ඩවලා කියන මොකද අර සුක්ඛ සුඛ දුක්ඛ කියන පදවලදී අපි පෙන්වුවා සුවයක් දෙමින් අපි යනවා දුකක් දෙමින් අපි අභවයට යනවා ඒක නිසා ඉක්මන් කිරීමෙන් මේ පුංචි කෑලි ටික ඉතාම සුළු කොටස් කීපයක් සකස් කරගත්තාට කොයි වෙලේ ගියත් දැන් කමක් නැහැ කියලා කොඩි උස්සන්න පුළුවන් නැත්තම් කොඩිය මෙව කරගෙන තාම නෑ නේ ලෑස්තියක් ඕ කට්ටි ඇවිල්ලා නෑ නේ වගේ මේ හිර කරගෙන ඉන්නවා පෙන්නන්නෙත් නෑ කොඩිය අර සත්‍යට ආපු හැටි යා බෑනතු කොඩිය උස්සන ඕන වෙලාවක පලයන් දැම්මන් ලෑස්ති ඔතෙන් දෙන්දයි අපිට ඕන නැත්ත රහත් වෙන්න දැම්ම බෑ ඒ කියන්නේ මට බැරි එකයි මං කියන්නේ ඔයාලට පුළුවන් දන්න ඉතින් ඒක නිසා ඒකයි මේ අහගෙන අහගනිමින් මේ තරම් උනන්දු වෙන්නක් තියෙන්නේ මේ අය වාසනාවන්තයි ඒ කියන්නේ මේවා හැම හිතක් ලැබිය ලොකු වාසනාවක් නිධානයක් අම්බුණා ඒක නිසයි අහන්න පුළුවන් වෙන්නේ අහන නිසයි පිළියෙත් පුළන්න පුළුවන් වෙන්නේ පිළිය පිළිම නිසයි සැපයටපත් එම නිසා එවැනි මේ විදිහ වාසනාවන්ත පිරිසකට සිදුවෙන්නා වූ එවැනි යහපතක් දැක සතුටින් ඉන්නීට මෝදනයටපත් වෙන්නා වූ ලෝකපාලක සාසන පාලක මේ ස්ථානයටත් අන්‍ය ස්ථානවලටත් අපාරැසුරු කරනවා ස්ථානවලට අධිපෘත් සියලුම දිව්‍යරාජ සමූහයා මෙයින් සතුටටපත් වේවායි පින් අනුමෝදන් වෙත්තා ඒ දිවිරා සමියාගේ ආශිර්වාදයෙන් මේ සෑම දිනකට ලැබීමෙන් තම තමන්ගේ ජීවිතය හැමගේ ගමන් කරගෙන ජීවිත සම්සිල් උදා කර ගැනීම සඳහා දිය ඇති සහායක් කළ යුතු උපකාරයක් කරත්තා
ඒ දිවිරාජ සමූහයාට තම තමන් නමින් නැසීමේ පරිලෝකී මෞඛ්‍යාදී සීල් මනාතු අර්ගයාට බොහෝ පින්තුන්වත් දෝසතුන්වත් තම තමන්වත් මේ ශක්තිය කාන්තයෙන්ම සීල් දුක් නිවාරණා වූ අමාමානිවම් පිණිස හේතු වේවා යන සිත ඇති කරගෙන තෙක්තාවතා ධම්මේ කියන ධාතන දෙවියන් यहाँ तीन बिंदे मुगम्बे नाम समझ सोलह देवा